සුබ සන්ධ්‍යාවක් කියවා. අදත් ජපානයේ ඉඳන් ජපාන ගෙන්නන්න මේ අද මම මේක ගැන කතා කරන්න කියලා හිතුවා. ඉතින් ඔයගලන්ට මතක ඇති මම ඊයේ වීඩියෝ එකකින් කරා මම පොඩි අන්බොක්සිං එකක් කරනවා කියලා. ඒක තමයි මේක. ඉතින් ඊයේ මම ඉලෙක්ට්‍රොනික ෂොප් එකට ගිහිල්ලා ඒක එදාම ගන්න හිතවාගෙන ගියේ. නමුත් වැඩේ තියෙන්නේ Amazon එකේ චෙක් කරලා බලපු වෙලාවේ ඒක Amazon එකේ price එක yen 6000ක වගේ වෙනසක් තිබ්බා. ඉතින් ඒකින්ද මම ඊයේ Amazon එකෙන් order කරලා ඒක අද උදේම මගේ ගෙදරට ආවා. ඉතින් මේක ගැන කතා කරන්න ඉස්සෙල්ලා අයි මම මේක ගත්තේ කියලා මම ඔයගලන්ට පොඩි පැහැදිලි කිරීමක් කරන්නම්. ඒක ගන්න හේතුව තමයි මගේ Mac Studio එකේ hard disk එකේ capacity එක එච්චරම ලොකුවට නැහැ. කියන්නේ 500 GB වගේ තමයි තියෙන්නේ. ඉතින් මම බැලුවා ඒක upgrade කරනවට වැඩිය හොඳයි external hard disk එකක් තියාගන්න එක. මොකද හේතුව දැන් තියෙන SSD එක සසඳන බලපුවම ලොකු වෙනසක් එන්නේ නැහැ. ඒක කියන්නේ internal hard disk එකට වඩා external hard disk එක අනිත් එක ලාභයි. Mac එකකින් upgrade එකක් කරනවා කියන්නේ Mac එක upgrade කරනවා කියන්නේ පොඩ්ඩක් ගාණක් වැඩි හින්දා. ඉතින් මම මේකට යන්න කියලා හිතාගෙන හිටියා. ඉතින් කොහොම නමුත් මම එක එක දේවල් බැලුවා, එක එක brands බැලුවා, review කරා ඒවා. නමුත් මේක තමයි budget එකටත් performance පැත්තෙනුත් හොඳයි කියලා හිතුනේ. ඉතින් මම කිව්වා වගේ මේක SanDisk SSD එකක්. ඒ කියන්නේ brand එක ඇවිල්ලා SanDisk කියන එක. අනිත් එක තමයි මේක reading speed එක තියෙනවා 1050 MB. අනිත් එක තමයි writing speed එක තියෙනවා 1000 MB. ඉතින් මේකේ තවත් version එකක් තියෙනවා reading speed එකයි writing speed එකයි 2000 MB වලට යන එකක්. නමුත් මම හිතන්නේ ඇත්තට ලොකු අවශ්‍යතාවයක් තියෙනවා කියලා. මොකද හේතුව මම හිතන්නේ SSD එකක් reading speed එකයි writing speed එකයි 500 MB වලට වැඩිය තියෙනවා නම් 4K videos වලට පවා කිසි ප්‍රශ්න නැතුව editing කරන්න පුළුවන් කියලා මම හිතනවා. ඉතින් අපි මේක unbox කරලා බලමු දැන්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ අර package එකේ ගහලා තියෙන විදිහට නම් 1 TB කියලා ගහලා තිනවා. ලොකු වෙනසක් නැහැ. හැම package එකකම වගේ මේක තියෙනවා. නමුත් මේකේ හොඳ දෙයක් තියෙනවා. ඔයගොල්ලන්ට මම පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්නම්. වැඩේ තියෙන්නේ මේකේ IP65 water resistance and dust resistance එක තියෙනවා. ඒක හොඳයි කියලා හිතනවා. මොකද හේතුව සාමාන්‍යයෙන් external hard disk එකක් එහාට මෙහාට ගෙනියන හින්දා වතුරට එහෙම ගියොත් ඒකට පොඩි ප්‍රශ්නයක් එන හින්දා මේකත් හොඳ feature එකක් කියලා මම හිතනවා. ඉතින් මේකේ අනිත් එක තමයි මේක මීටර 3ක් උඩින් ඉඳන් වැටුණත් මේකට කිසි හානියක් වෙන්නේ නැහැ කියලා තමයි ඒගොල්ලන් කියන්නේ. ඉතින් අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. sorry මම මේවා සාමාන්‍යයෙන් හිමීට අරින්නේ නැහැ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේකේ size එක. මේක මගේ අතේ size එක. මේකේ size එක හරිම පොඩි. ඒකින්ද තමයි මම මේක ගත්තේ. මොකද හේතුව මේක සාමාන්‍යයෙන් keychain එක පවා දාගෙන යන්න පුළුවන් size එකක් තියෙන්නේ. ඉතින් මේකේ මෙන්න මේ උඩ හරිය සාමාන්‍යයෙන් plastic feeling එකක් තියෙන්නේ. මේකේ පිටිපස්ස පොඩ්ඩක් අර soft rubber ගතියක් තියෙනවා. මොකද හේතුව මම හිතන්නේ මේක අර slide proof එකක් වගේ තියෙන හින්දා ඒකෙන් තමයි එහාට මෙහාට යන එකක් නැහැ කියලා තමයි මම හිතන්නේ. මේකත් එක්කම අපිට තියෙනවා පොඩි දැන් සාමාන්‍යයෙන් documentation එකක් එනවා හැම එකටම. ඉතින් මේකට එනවා කේබල් එකක්. මේ කේබල් එකේ USB C type එකයි තියෙන්නේ සාමාන්‍යයෙන්. නමුත් මේකේ adapter එකක් තියෙනවා USB A type එකට. ඉතින් මේකේ USB 3.2 එක මේවා කරලා තියෙනවා. ඒ කියන්නේ compatible USB 3.2 version එක අප්සෙට් වෙන්න නැතුව පාවිච්චි කරන්න පුළුවන්. අනිත් එක තමයි මේකේ එකක් include වෙනවා. තව එකක්. ඒක තමයි මේකේ තියෙනවා අපේ කියන්නේ data recovery softwares කියලා තියෙනවා. මේකේ කරපින කියලා data recovery software එකක් එක්ක එන්නේ. ඒකේ 2 year free subscription එකකුත් එක තමයි එන්නේ. ඉතින් අවශ්‍යතාවයක් වුණොත් data recovery කරගන්නත් පුළුවන්. ඉතින් මේකේ size එක කිව්වොත් උස අඟල් 3.97යි, පළල 2.7යි, 2.07යි. මේකේ පොඩ්ඩක් මහත
ඇත්තටම කියොත් මහත ඇවිල්ලා 0.38ක අඟල් ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඉතින් මේක තමයි SanDisk Extreme Portable SSD එක. ඉතින් මම මේක දිගටම පාවිච්චි කරනකොට උගලන්ට තවත් දේවල් කියන්නම්. මොකද හේතුව මේක පාවිච්චි කරනකොට අපි දන්නේ නැහැ කොහොමද මේකේ ස්පීඩ් එක ඇත්ත වශයෙන්ම ප්‍රශ්න නැද්ද වීඩියෝ එඩිටින් කරනකොට කියලා. ඉතින් මේ වගේ දේවල් තවත් ඔයගලන්ට ඉස්සරහට මම ගේන්න කියලා හිතාගෙන ඉන්නවා. ඉතින් මේක තමයි මගේ අලුත් SSD එක. ඉතින් අපි නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ජය වේවා කිව්වා.